හා ඉතින් ඔන්න බණ්ඩා දැවලි ඉන්නේ බර්ගර් කින් එකට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඉතින් දැන් තමත් බර්ගර් කින් එකෙන් අලුත්ම බර්ගර් එකක් ලොන්ච් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඒක වැඩි දවසක් නෑ ලොන්ච් කරලා. ඉතින් බණ්ඩා ටක් ගාලා මේක ආව ගම try කරලා බලන්න ඕන නිසා ඉතින් මේක පොඩක් ස්පයිසි එකක්. ඉතින් අපි වගේ hot and spicy කොල්ලන්ට සෙට් එකක්. මේක කොච්චි බර්ගර් එකක්. මේක නම කොච්චි කිං. ඉතින් ඔන්න බණ්ඩා අද බර්ගර් කින් එකට ආවේ. මේක try කරලා බලන්න. ඒක විතර නෙමෙයි බර්ගර් කින් එකේ තියෙන තව කැම ජාති ගොඩක් අද try කරලා බලනවා. ඉතින් එන අපේ වීඩියෝ එක දිගටම බලන්න. අපි යන් එහෙනම් කැෂ් එක ගන්න. ගිහලා බලමු බණ්ඩා මොනවාද කන්නේ කියලා. Hi, කොහොමද? Hi sir, good evening. Good evening. ඉතින් කොහොමද අපි අද ආව ඒගොල්ලන්ගේ මේ කොච්චි බර්ගර් try කරලා බලන්න. ඉතින් මොකද්ද මේ අලුතින්ම launch කරපු කොච්චි බර්ගර් එක? ඔව් සර් අපේ තියෙන අලුත් කොච්චි කින් කියලා ස්පයිසි බර්ගර් එකක්. කොච්චි කින් කියලා අලුත්ම එකක් නේ මේක. අලුත්ම බර්ගර් එකක්. සර් ඒකේ යන්නේ අපේ corn dusted bun එක යනවා. එතකොට තව යනවා grill කරපු ලොකු chicken thigh piece දෙකක් යනවා. thigh piece දෙකක් යනවා මේකට. thigh piece දෙකක් යනවා. ඒ කියන්නේ double patty burger එකක්. double patty burger එකක් තමයි මේක නේ. ඔව් ඒක ගොඩක් ස්පයිසි සර් බර්ගර් එක. මේ ගොඩක් ස්පයිසි නේද? නියමයි. ඉතින් මට මේක ගන්න ඕනේ. කාලා බලන්න ඕනේ මට මේක. ඉතින් ඔයගොල්ලන්ගේ මේක ඇඩ් කරමු අර මීල්ස් මොනවද තියෙනවද කොහොමද? සර්ට මේකේ මීල් එකම ගන්න පුළුවන්. මීල් එක ගද්දි මොකද්ද මීල් එක? ඔව් large coca cola එකක් හරි Fanta එකක් හරි Sprite එකක් හරි ගන්න පුළුවන්. එහෙම තව ගන්න පුළුවන් French fries large portion එකක් නේද? බර්ගර් එකත් එක්කම. හරි නියමයි. ඔන්න බර්ගර් එකත් එක්ක ඔයගොල්ලන්ට large drink එකකුත් ඒ වගේම තමයි French fries ලොකු portion නේ large එක නේ. large portion එකක් වෙනවා. large portion එකක් නේ. ඔයගොල්ලෝ දන්නවා බර්ගර් කින් එකේ තියෙන French fries එක කොහොමද හොඳ thick cut එකට තියෙන fries කන්න ඕන අනිවාර්යයෙන්ම එන්න ඕනේ බර්ගර් කින් එකට. ඉතින් ඔන්න ඒ අපේ personal favorite ඒ French fries එකත් එක්ක බර්ගර් එකයි අපිට large drink එකක් ගන්න බලන්න. හරි. මට meal එක දෙන්න, මට coke එකක් දෙන්න. මට බලන්න ඕනේ කොහොමද මේක හැදෙන්නේ කියලා. මං එන්නේ ඇතුළට. යමු. හැබැයි අපි personal hygiene එක ගැන හොඳටම බලන ඒ හින්දා hair net එකක් දාගන්න. නියමයි. හරි. ඉතින් ඔන්න hygiene එක ගැන ගොඩක් හිතනවා බර්ගර් එකේ. ඉතින් ඔයාලට බය වෙන කිසිම දෙයක් නැහැ. ඉතින් ඔන්න බණ්ඩරත් hair net එකක් තියෙනවා. මේක දාලා හැට් එක දාගන්න නේ. හරි අපි ඇතුළට බලමු කොහොමද බණ්ඩ බලන්න ආව මේ කොච්චි කිං බර්ගර් එක හැදෙන්නේ කියලා. අපි යමු. ඉතින් මෙතන තමයි වැඩේ වෙන්නේ නේද? වැඩේ වෙන්නේ. හරි එහෙනම් අපි බර්ගර් එක හදාගන්න. හරි මම මේ පැත්තට එන්න. මොකද්ද පස්සේ මගේ නම? මගේ නම තිලින. තිලින. හරි. ඉතින් තිලින අපි නම් වැඩේ පටන් ගමුද? පටන් ගමු. ලේටස් තියනවා. ඊට පස්සේ අපි ස්පයිසි සෝස් එක දාගන්නවා. ස්පයිසි සෝස් එක දැන් ඇඩ් කරගන්නවා. දැන් මේකෙන් තමයි මේ පිස්සු ඇදලා මේ ස්පයිසි සෝස් එක නේද? ඔව් මේ ගොඩක් සාරක්. ඔව්. බර්ගර් කින් එකටම ස්පෙෂල් සෝස් එකක්, යුනික් සෝස් එකක්. පැටිස් දෙකක් ඇඩ් කරනවා මේක නේ. ඔව් පැටිස් දෙකක් ඇඩ් වෙනවා. චීස් ලේයර් දෙකකුත් ඇඩ් වෙනවා. ඊට පස්සේ අනිත් පැටි එකත් මෙහෙම උඩින් තියන්න. ඉතින් කොහමද මේක දැන් ලොන්ච් කරන ටික කාලයක් වෙන්නේ. දැන් කට්ටිය මේක හොයාගෙන එනවද? ඔව් සර්. ගොඩක් කට්ටිය ඇවිල්ලා ඒ කියන්නේ අර ස්පයිසි බර්ගර්ස් තමයි ඉන්නේ. ස්පයිසි බර්ගර් නම් කට්ටිය මිලන්නේ. ඒ කියන්නේ කොල්ල ගොඩක් කැමති පොඩ්ඩක් මේ දවස්වල පොඩ්ඩක් ස්පයිසි එකට ඉන්න. කොච්චි කිං බර්ගර් එක තමයි. කොච්චි එහෙම ගොඩක් හොඳට ඇඩ් වෙනවා නේ. ඔව්. අනිත් රින්ග්ස් ඇඩ් වෙනවා දැන් මේකට ඊට පස්සේ දැන් අපි බර්ගර් එක ගහගත්තා. නියමයි. ඉතින් මොන බණ්ඩගේ බර්ගර් එක රෙඩි වෙලා තියෙන්නේ. ඉතින් මේක තමයි කොච්චි බර්ගර් එක. ඉතින් මේ කනකල් මට ඉවසිල්ලක් නැතුව ඉන්නේ බඩගින්නත් වැඩි වෙලා තියෙන්නේ. ඉතින් එහෙනම් මගේ කොච්චි කින් බර්ගර් එකයි ඒකට එන මීල් එක ඔක්කොම රෙඩි කරලා මට එවන්න මං එනන් යනවා ටේබල් එකට. හරි ඉතින් දැන් මම බණ්ඩා කිචන් එකෙන් දැන් ඇවිල්ලා තිනවා ටේබල් එකට. ඉතින් බණ්ඩාද ආවේ කොච්චි බර්ගර් try කරලා බලන්න. ඉතින් මේක තමයි බර්ගර් කින් අලුතින්ම launch කරපු එක. ඉතින් ඔයාලට බර්ගර් විතරක් try කරන්නත් පුළුවන්. ඉතින් බණ්ඩාට මේ මීල් එකම try කරන්න ඕන නිසා මම මීල් එකම තමයි order කරලා තියෙන්නේ. ඉතින් මගේ දැන් බර්ගර් ඔක්කොම ready ලා තියෙන්නේ. දැන් French fries එකයි ඒ වගේම තමයි large drink එකත් එක්ක ටේබල් එකට එන්න තමයි තියෙන්නේ. හරි. ඉතින් මගේ බර්ගර් ගෙනවා. අපි කන ගමන් කතා කරමු වැඩි විස්තර කොහොමද කියලා. ඉතින් මම ආයෙත් මතක කරන්න බණ්ඩේ ඉන්නේ කොච්චි කිං එක try කරලා බලන්න. wow thank you. ඉතින් ඔන්න මං ඉස්සලා කිව්ව thick cut fries එක දිනා awesome fries එක තියෙන්නේ බර්ගර් කින් එකේ. ඉතින් මේ කොච්චි කිං බර්ගර් දැන් try කරපු කට්ටියත් ඇති නැති කට්ටියත් ඇති. ඉතින් ගොඩක් මට මේක try කරපු කට්ටිය කිව්වා බණ්ඩ ඔයා මේ කාලම් බලන්න ඕන එකක්. මේක නම් පිස්සු ඇදෙනවා දැවිල්ලක් තියෙන මේක මාර ආතල් කියලා. ඉතින් ඔන්න බණ්ඩත් ආවේ. ඒක නිසාම තමයි මේකේ තියෙන මේ thrill එක මේ chill එක ගන්න. අපි එහෙනම් wrap එක ගලවගමු. ඒක සුවඳක් එනවා. wow මෙන්න මගේ කොච්චි කිං. the fluffy bun එකක් තියෙන්නේ.
ඊළඟ තමයි ඔයගොල්ලන්ට පේනවා ඇති ලෙටස් ඒ වගේ තියෙනවා මයෝ තියෙනවා එහෙම තමයි ඉතින් ෆ්‍රෙෂ් අනියන් තියෙන කරස් කරලා හැපෙන්න තමයි මේකට ඩබල් චීස් ලේයක් ඇඩලා තියෙනවා ඒ වගේ තමයි මේකේ ඩබල් පැටි බර්ගර් මේකේ චිකන් තයි පීසස් දෙකක් ඇඩලා තියෙනවා ඊට පස්සේ කොච්චි සෝස් එක තමයි කොච්චි වලින් වෙනම ලේ එකක් ගිහිල්ලා තියෙනවා නම් පිස්සුවක් මේකේ ඇරෝම එකෙන් මට තේරෙනවා මේකේ හොඳ ස්පයිසි කියලා සමහර තැන්වල කටින් නම් මේ බර්ගර්ස් ඩ්‍රයි වෙලා තියෙන්නේ කන්න බෑ එහෙම මේක ඔන්න බර්ගර් කින් එකේ තියෙන්නේ හොඳ මොයිස්ටි බර්ගර් එකක් තියෙනවා ඒක තමයි මේකේ කෝන් ඩස්ටඩ් බර්ගර් එකක් අපි try කරලා බලමු කොහොමද කියලා හොඳට ප්‍රෙස් කරගත්තා පිස්සුවක් මම ස්පයිසි නියමනම තියෙනවා. ඉතින් මේ දවස්වල මේ ක්ලයිමේට් එකත් පොඩ්ඩක් කූල් වෙලා තියෙන්නේ. ඉතින් හොට් වෙන්න ඕන නම් ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් එක යාළුවොත් එක්ක ඇවිල්ලා මෙන්න කරන්න නියම දෙයක්. මේ කොච්චි කින් බර්ගර් කරන් try කරලා බලන්න. නිකන් මුළු ඇඟම නිකන් රීෆ්‍රෙෂ්ලා වෝම් වෙලා යනවා. ක්ලයිමේට් එකත් නියමනම සෙට් වෙන බර්ගර් එකක් මේක. ජූසි කරද හොඳ කොච්චි හැපෙනවා. ෆ්‍රෙෂ් ලේටස් ඒ වගේම තමයි අනියන් කොච්චි මේ හැමදේම තියෙන හොඳ ෆ්‍රෙෂ්නස් එකක් තියෙනවා. ඒ වගේම තමයි ස්පයිසි එකක්. නියමනම තියෙන කොයින් ගෙනාව කොච්චිද වන්දා. නියමයි. අතරම මේ තයි පීස් එක නියමනම ග්‍රිල් වෙලා තියෙනවා. හොඳ ස්පයිසි එකක් තියෙනවා. මේක සීසන් කරලා තියෙන්නේ මකර හොඳ කොච්චි සෝස් එකක් දාලා මේකේ තියෙන කොච්චි සෝස් එකයි කොච්චි එකයි මේ ස්පයිසි ලෙවල් එක වැඩිලා තියෙන්නේ. නියමයි. ස්පයිසි කන්නාසයට තියෙන නියම් බර්ගර් තමයි කොච්චි කින් බර්ගර් එක. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වා මේකේ තියෙන මේ පැටියක් ගැන මේක හොඳට සීසන් කරලා ග්‍රිල් කරලා තියෙන්නේ. ස්පයිසි එකට තියෙන තමයි මේ ග්‍රිල් නිසා හොඳ හෙල්දි එකටත් තියෙනවා. ඉතින් ඒක හොඳට මතක් කරගන්න ඕනේ. මේක බෝන්ලස් චිකන් එකක් තියෙන්නේ හොඳට මේ පැටි එක මේක තයි පීස් එක. මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ try කරන්න ඕන බර්ගර් එකක්. ඉතින් ඔන්න බර්ගර් එකේ අලුතින්ම launch කරපු එක. බර්ගර් කින් එකක් ඉතින් ඕනම තැනක තියෙනවා. ඔයගොල්ලන්ගේ ළඟම එකට ගිහිල්ලා දැම්මම මේ කොච්චි කින් try කරලා බලන්න. සුපර්. ඉතින් ඔයාලට ගෙදරදී මේ කන්න හිතුනොත් දැම්ම ඔයගොල්ලෝ කෝල් කරන්න hotline එකට. ඔයගොල්ලෝ හැමෝම දන්න නම්බර් එක අපි description එකේ දාලා තියෙනවා. දැම්ම කෝල් කරලා මේ කොච්චි කින් ගෙදරටම ගෙන්න ගන්න. හරි ඉතින් බාන්න දැන් කොච්චි බර්ගර් try කරලා ඉන්නේ. ඉතින් අතන කොච්චි බර්ගර් එක්කෙනෙක්ට හොඳට බඩ පිරෙන්න තියෙනවා. ඉතින් බණ්ඩගේ බඩ නම් පුරවන්න බෑ වුණාට ඉතින් මං තව ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රීමියම් රේන්ජ් එකේ තව බර්ගර්ස් ටික try කරන්න යන්න හදලා අපි මේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටික try කරලා යන්නේ පැතර. හරි ඉතින් ඔන්න බලන්න දැන් කොච්චි කින් බර්ගර් try කරලා ඉන්නේ. ඉතින් මට තව මොනවාරි දෙයක් කන්න ඕනේ කියලා හිතුණා. ඔයගොල්ලන්ගේ තව මොනවද බණ try කරන්න තියෙන්නේ? සර්ට ස්පෙෂලි අපේ තියෙන ප්‍රීමියම් බර්ගර් කලෙක්ෂන් එක. ප්‍රීමියම් බර්ගර් තියෙනවා. හරි ඉතින් ඔන්න the premium selection කියලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා ප්‍රීමියම් රේන්ජ් එකක්ම තියෙනවා. ඉතින් මොනවාද මේ තියෙන බර්ගර්ස්? ඔව් සර්ට බීෆ් try කරන්න පුළුවන්. වෙජි ගන්න ඕන වෙජි තියෙනවා. චිකන් වෙජ් එකක් තියෙනවා නේද? චිකනුත් තියෙනවා සර්. නියමයි. හරි. ප්‍රීමියම් සිලෙක්ෂන් එකේ තියෙන බර්ගර්ස් වලට පහක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා තියෙන ටෙක්සාස් ස්මෝක් හවුස් චිකන් තියෙනවා, සුප්‍රීම චිකන් තියෙනවා, ඇංගස් ස්ටේක් එක තියෙනවා, ස්ටේක් හවුස් බීෆ් එක ඊට පස්සේ ප්ලාන් බේස් එක තියෙනවා, මොන්ස්ටර් බර්ගර් තියෙනවා. මොන්ස්ටර් මතක ඇති. අපි කලින් වීඩියෝ try කරලා බලනවා. ඉතින් මේ තමයි ප්‍රීමියම් සිලෙක්ෂන් එක. ඉතින් මම මේ රේන්ජ් එකෙන් ඔයා කියනවා දැන් සාමාන්‍යයෙන් ෆාස්ට් ෆුඩ් මොනවාද මේ ටිකේ? ඔව් සර් බීෆ් try කරන ඉඳලා අපිට ඇංගස් ස්ටේක් හවුස් බර්ගර් එක ගන්න පුළුවන්. හරි නියමයි. තව මොනවද රෙකමන්ඩ් කරන්නේ? චිකන් වලින් සර් ඉස්සෙල්ලා සර් ග්‍රිල් බර්ගර් එක කෑවනේ. මේකදී ගන්න පුළුවන් සර් අපේ ක්‍රිස්පි චිකන් තයි එක යන ක්‍රිස්පි චිකන් එක කියන්නේ. සුප්‍රීම චිකන් බර්ගර් එක try කරන්න. සුප්‍රීම චිකන් එක. හරි. මට ඊට පස්සේ දෙන්න මේ ප්ලාන් බේස් එකක් දෙන්න. ප්ලාන් බේස් එක. හරි ඉතින් ඔන්න මම මේ තුන තමයි try කරන්න යන්නේ. ඉතින් සුප්‍රීම චිකන් එක තියෙනවා, ඇංගස් ස්ටේක් හවුස් බීෆ් එක තියෙනවා, එහෙම තමයි ප්ලාන් බේස් වොපර් එක තියෙනවා. හරි ඉතින් ඔන්න බලන්න මේ ටික තමයි try කරන්න. ඉතින් එහෙනම් මට මේ ඔක්කොම ready කරලා එවන්න. මම කාලා කියන්නම් කොහොමද මේ ප්‍රීමියම් රේන්ජ් එකේ බර්ගර්ස් කියලා. හරි.
හරි ඉතින් ඔන්න බණ්ඩා දැන් කොච්චි කිං ඔක්කොම try කරලා ඉවරලා දැන් ඉතින් ප්‍රීමියම් සිලෙක්ෂන් එකෙන් බර්ගර්ස් එකක් ඕඩර් කරලා ඔන්න දැන් ටේබල් එකට ලයින් එක ටික ඔක්කොම arrange වෙලා එනකල් ඉතින් බර්ගර් කින් කොම්බස් ඔක්කොම දැකලා ඇති ඕන තරම් කටවුට්ස් එකක් තියෙනවා රුපියල් 390 ඉඳලා දැන් බර්ගර්ස් තියෙන ඒගොල්ලන්ගේ ඉතින් ඔයගොල්ලෝ තේල මේ දේවල් හැමෝම try කරලා බලන්න ඒකම තමයි ඉතින් අපේ main cities වල main town වල හැමතැනම වගේ බර්ගර් කින් තියෙන ඒක තමයි ඔන්න හැව්ලොක් සිටි එකේ හැව්ලොක් සිටි මෝල් එකේ අලුත්ම බ්‍රාන්ච් එක ඔබටලා දෙනවා. ඉතින් දැන් ගොඩාක් මම දැක්කා YouTubersලා TikTok කරන කට්ටිය ඒ පැත්තම හැව්ලොක් සිටි එකේ. ඉතින් දැන් අපේ Whopper එකයි ඊට පස්සේ beef steak එකයි ඒ වගේම තමයි අපේ supreme chicken මේ හැම දෙයක්ම දැන් රෙඩිලා තියෙන්නේ. ඉතින් french fries උත් තියෙන අපේ නම් මම හිතන්නේ මගේ order තමයි. Thank you. හරි. ඉතින් ඔන්න මගේ drink එක තියෙනවා මම ඒක side එකේ තියාගන්න ඒක තමයි මගේ ෆ්‍රයිස් ටික තියෙනවා මේ තියෙන්නේ බර්ගර්ස් තුන බලමු කොහමද කියලා හරි ඉතින් මෙතන තියෙනවා plant based Whopper එක තියෙනවා ඉතින් මේක තමයි veg එකට තියෙන බර්ගර් ඉතින් මම දන්න විදිහට මේක totally veg බර්ගර් එකක් මේකේ plant based ඉතින් මේ තියෙන්නේ මගේ supreme chicken එක ඉතින් මේ තියෙන්නේ මගේ Angus steakhouse beef burger එක හරි අපි try කරලා බලමු එහෙනම් කොහමද මට ඉස්සෙල්ලා මෙතන මේ plant based burger try කරලා බලන්න wow ඒත් එකකට තියෙනවා ඉතින් මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලත් කිව්වා මේක totally veg burger එකක් ඉතින් මේක plant based patty එකක් තියෙනවා උනට පේන ඇති මේකත් නිකන් chicken patty එකක් beef patty එකක් වගේ තමයි මේක plant based patty එකක් මේක නියමෙටම තියෙන ඒ විදිහට අපි try කරලා බලමු කොහොමද කියලා ඉතින් මේකේ බන් එක අතරම 5 inch වගේ බන්නක් තියෙන්නේ නියමයි ඒ වගේම තමයි හොඳට lettuce ඒ වගේම tomato onion මේ හැම දෙයක් එක්කම හොඳ පැටි එකක් තියෙනවා නියමයි හරි අපි try කරලා බලමු කොහොමද කියලා මේ තියෙන supreme burger එක ඉතින් මේ තියෙන supreme chicken burger ඉතින් මේකේ තියෙනවා spicy crispy chicken piece එකක් තියෙනවා එමුද මම පේනද මේක හොඳට caramelize කරපු onion දාලා තියෙනවා එහෙනම් තමයි lettuce දීලා තියෙනවා mayo ඒ වගේම තමයි cheese ඒ වගේම තමයි මේකට chicken bacon තියෙනවා නියම burger එකක් මේක supreme chicken burger කියන්නේ ඉතින් ඔන්න කෑවේ නැති කට්ටිය ඉන්නවනේ ඔයගොල්ලන්ගේ ළඟම තියෙන burger king එකට ගිහිල්ලා මේ හැමදේම try කරලා බලන්න super නියම bacon crispy chicken එක මේ හැම දෙයක්ම හොඳටම තියෙනවා නියමයි chicken එක හොඳ season ලා තියෙනවා නම් bacon හොඳට ඇඩ්ලා තියෙනවා ඉතින් මන්න මේ කන බර්ගර්ස් හැම දෙයකම prices අපි දාලා තියෙන description එකේ ඒක තමයි ඔයගොල්ලන්ට ගෙදරටම deliver කරගන්නත් පුළුවන් මේ numbers හැම දෙයක්ම අපි description එකේ දාලා තියෙනවා ඉතින් බණ්ඩා තින්නේ කොට්ටාවේ තියෙන බර්ගර් එකේ ඔයගොල්ලන්ට ළඟම තියෙන එකට ගිහිල්ලා මේ හැම දෙයක්ම try කරන්න පුළුවන් ඉතින් අපි දැන් Angus beef burger try කරලා බලමු කොහොමද ඉතින් මම සුට්ට පැටි තියාගෙන ඔයගොල්ලන්ට හොඳට බර්ගර් එක පේන wow පැටි එක නම් පේන ඇති හොඳ සයිස් එකක තියෙන පැටි එකක් තියෙනවා ඉතින් මේ Angus beef එක කියන්නේ මේ මේක ඕස්ට්‍රේලියන් beef එකක් ඉතින් මේ ඕස්ට්‍රේලියාවෙන් තමයි ඉම්පෝට් කරන්නේ ඉතින් හොඳ මීට් එකක් මේක අපි try කරලා බලමු කොහොමද කියලා නියම ටේස්ට් එකක් තියෙන්නේ හොඳට මායෝ හැම දෙයක්ම බැලන්ස් එක රැඩ්ලා තියෙනවා මේකට නියමයි ඉතින් කොන්න කාලා බලනකොට දැන් බිල් එකක් ලැබුණා
ඉතින් අපි අද ආව වෙලේ ඉඳලම කොච්චි කිං කෑවා ඊට පස්සේ සුප්‍රීම් රේන්ජ් එකම try කරලා බලුවා. ස්පෙෂලි මතක් කරනවා මේ කොච්චි කිං බර්ගර් ගැන. ඉතින් ඒකේ හොඳ ලෙටර්ස් ඒ වගේම තමයි පැටි එක ඒ වගේම තමයි මේකට එන කොච්චි ලේක කොච්චි සෝස් මේ හැම දෙයක්ම සුපර්. ඉතින් හොඳ ස්පයිසි එකට දීපේ. ඉතින් ඔයගොල්ලොත් මේක try කරලා බලන්න අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට බර්ගර් කින් එකෙන් පස්සේ අමතක වෙන්නේ නොවන දෙයක් තමයි ඒගොල්ලන්ගේ තියෙන BK රයිස් සවාන් එක. ඒ වස්සේ ඒගොල්ලන්ගේ තියෙන 390 බර්ගර්ස් ඒ වගේ අඩුම රේන්ජ් එකේ තියෙන බර්ගර්ස් ඕන තරම් තියෙනවා. ඉතින් ඔන්න ඕගොල්ලෝ අමතක කරන්නේ නැතුව ඕගොල්ලන්ගේ ළඟම තියෙන බර්ගර් කින් එකට ගිහිල්ලා මේ හැමදේම try කරලා බලන්න. යුනික් ටේස්ට් වලින් බර්ගර්ස් ගන්න ඕන නම් තියෙන නියම තැන තමයි බර්ගර් කින් කියන්නේ. ඉතින් ඒ වගේම තමයි අමතක කරන්න එපා. ඔෆර්ස් එහෙමත් තියෙනවා, මීල්ස් එහෙමත් තියෙනවා ගොඩක්. ඒගොල්ලන්ගේ අර කූපන්ස් වලට මම දැක්ක තාම යනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයගොල්ලන් try කරන්න පුළුවන්. ඉතින් මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් අපි ඊළඟ දවසේ හම්බෙමු. ඉතින් බණ්ඩා ඉන්නේ කොට්ටාව බර්ගර් කින් අවුට්ලට් එකේ. දැන් බණ්ඩා යනවා. ජය වේවා.